Colombo International Shoe Fair 2025 Colombo SLECC ශ්‍රී ලංකා ප්‍රදර්ශන හා සම්මේලන මධ්‍යස්ථානයේ ඔක්තෝබර් 11 සිට ඔක්තෝබර් 31 වෙනිදා දක්වා මෙවරත් මේ ෂූ ෆෙයා එක නැත්තම් පාවහන් සල්පෙළ පැවැත්වෙනවා. ඔන්න ඉතින් අපිත් අද ගියා ෂූ ෆෙයා එකට. රුපියල් 50ක් දීලා ගන්න ටිකට් එකෙන් තමයි ඔයාට ඇතුළත් වෙන්න පුළුවන් වෙන්නේ. මේ ටිකට් එකේ ඔයාගේ නම විස්තර ඇතුළත් කරලා එන්ට්‍රන්ස් එක ළඟම තියෙන බොක්ස් එකට දාලා ඔවුන් විසින් පවත්වන දිනුම් මැදීමට එකතු වෙන්නත් ඔයාට අවස්ථාව තියෙනවා. ඇතුළත් වුණාට පස්සේ වම් අත පැත්තෙන් තියෙනවා ඔයාගේ ගෙදරට අවශ්‍ය වන ඉලෙක්ට්‍රොනික්ස් අයිටම් වට්ටම් සහිතව මිලදී ගන්න හැකියාව. ඉතින් ෂූ ෆෙයා එක ගැන කිව්වම කතා කරන්නම වෙන්නේ සපත්තු ගැනනේ. සපත්තු කිව්වම කාන්තා, පිරිමි, කුඩා ළමුන්ට විවිධ මාදිලියේ සපත්තු විවිධ මිල ගණන් වලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. සපත්තු විතරක් නෙවෙයි, school bags, hand bags, weddings වලට ගෙනියන බෑග්ස්, ලගේජස්, වොචස්, සොක්ස් ආදී ඕනම දෙයක් මෙහිදී මිලදී ගන්න පුළුවන්. ඉතින් මම මේ ගැන වීඩියෝ එකක් දාන්න හිතුවේ ඔයත් කොළඹ ඉන්ටර්නැෂනල් ෂූ ෆෙයා යන්න ඉන්න කෙනෙක් නම් මොනවද තියෙන අයිටම්ස්, මොන වගේ මිල ගණන්ද තියෙන්නේ කියලා පුංචි අයිඩියා එකක් ගන්න.